මහානන්ද, ශෝක නොකරන්න. මා මෙලොවට පහළ වූ එකම බුදුවරයා නම් නොවෙමි. එමෙන්ම අවසන් බුදුවරයාද නොවෙමි. මේ මහා භද්‍ර කල්පය තුළම තවත් එක් බුදුවරයෙකු පහළ වන්නේය. උන්වහන්සේ ශීලයෙන් අනන්‍යය, බුද්ධි බලයෙන් අග්‍රය, මානව දයාවේ ප්‍රතිමූර්තිය වන්නෝය. අත්‍යන්ත සත්‍ය පහදා දෙසා වදාරනු ඇත. නැවත බුදු සසුනක් අරඹනු ඇත. එහි ආරම්භයද අවසානයද එකසේ දීප්තිමත්ය. උන්වහන්සේ මනා පැවතුම් ඇති සපුරා පූජනීය වූ ශාස්තෘවරයෙකි. මගේ අනුගාමික ශ්‍රාවකයෝ දහස් ගණනකි. එහෙත් මේ භද්‍ර කල්පයෙහි අවසන් බුදුවරයාගේ අනුගාමික ප්‍රජාව අසීමිතය, අනන්තය, අසංඛේයය. උන්වහන්සේ මෛත්‍රී බුදුරදුන් ලෙස දත.